ශුද්ධ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන අද දවසේ ඔබ සියලු දෙනාට දෙවියන් වහන්සේගේ රාජ්‍යය තුල ඉතා ආශිර්වාද ලබන්න, දෙවියන් වහන්සේගේ අනුභවය ලබන්න කියලා අපි දවසේ ආරාධනා කරනවා. ජේසුස් වහන්සේ මේ අසන ඔබට දෙවියන් වහන්සේගේ රාජ්‍ය ස්වර්ග රාජ්‍යය තාව සියලු දේව ආශිර්වාද වලින් බලපූර්ණ කරන්න කියලා අපි ආරාධනා කරනවා. ජීවමාන දෙවියන් වහන්සේ අද දවසේ අපේ සහෝදරී සහෝදරයා දරුවා දෙවියන් වහන්සේ ඔබට දහස් වරක් දේව ආශිර්වාද කරන්නට යන දවසක් යයි කියලා අදහන්න. ඔබට දෙවියන් වහන්සේ කතා කරන හඬින් අපි අහමු. දෙවියන් වහන්සේ අපිට මෙසේ කියන්න යනවා. දේව වචනයට පෙළලා බැලුවොත් දෙවියන් වහන්සේගේ වචනය මැතිව් සුභාරංචි 3 වෙනි පරිච්ඡේදයේ දෙවියන් වහන්සේ කියනවා, ඒ වචනේ යෝහන් බෞතිස්ත කියනවා මෙසේ. 3 දෙවෙනි පදයේ කියනවා, පසුතැවිලි වෙලා මක්නිසාද ස්වර්ග රාජ්‍ය ළඟයි කීවේය. ස්වර්ග රාජ්‍ය ළඟයි කිව්වහම දෙවියන් වහන්සේගේ තුල අපේ ජීවිතේ ලොකු පරිවර්තනයක් වෙන්න යන තැනක්. අපේ ජීවිතයේ අලුත් දෙයක් වෙන්න යන තැනක්. ඒ තමයි සතුට, සමාදානය, ප්‍රීතිය, සමාදානය, දෙවියන් වහන්සේගේ වචනය අසා ඒ තුළ ජීවත් වීමේ හැකියාව, දෙවියන් වහන්සේගේ තුලින් රෝග සුව කර ගැනීම, ඔබේ ශාස්ත්‍රීය ජීවිතය ලබා ගැනීම, සමාදානය ලබා ගැනීම, ඔබේ සිතේ මේ මොහොතේ මොනතරම් වේදනාකාරී කරදර බාධා පීඩා තිබුණත් ඔබ දෙවියන් වහන්සේන් සියල්ලෙන් අත් මුදවන්න යන අවස්ථාවට ඔබ එළඹෙන්න යනවා. එසේනම් මේ පසුතැවිලි වීම කියලා කියන්නේ කුමක්ද? හොඳින් මතක තියාගන්න. ඔබ දෙවියන් වහන්සේගේ තුල දුක ගන්න එක, වේදනාව ගන්න එක, කනගාටුව, පාපය, කාමීච්ඡාචාරය, බොරු වංචාවල් දේවල් ඔබේ සිතේ ඇතුළත පුද්ගලයා තුළ ඇතිවෙනා වූ සීල ආවේගශීලී භාවය තමයි මේවා පව්. මේවා දෙවියන් වහන්සේගේ කැමැත්ත නෙමෙයි. දෙවියන් වහන්සේ අපිට දීලා තියෙන දීමනා තමයි ප්‍රේමය, ප්‍රීතිය, සමාදානය, ඉවසිලිවන්තකම, කරුණාවන්තකම, මුදුකම පමණ දැන ක්‍රියා කිරීම. දෙවියන් වහන්සේ අපිට දීලා තියෙන. හැබැයි අපිට මේවා තාම ලබා ගන්න බැරි වෙලා තියෙනවා. අපේ ජීවිතේ නිතර කේන්ති එනවා, දුක ඇති වෙනවා, වේදනාව ඇති වෙනවා, ආර්ථික අමාරුකම් ඇති වෙනවා, දුෂ්කරතාවෙන් ලෙඩ දුක් ඇති වෙනවා, හතුරු කරදර බාධා පීඩා ඇති වෙනවා. මේ සියල්ලට විසඳුමක් දෙන්න තමයි ජීවමාන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ ලෝකෙට අපිට ආශිර්වාදයේ රැගෙන ආවේ. මනුස්සාකාරයෙන් උන්වහන්සේගේ එකජාතික පුත්‍රයා දෙන තරම් ලෝකෙට ප්‍රේම කරා කියලා කියනවා. මිනිස්සු වියවුලින්, දිකින්, රූප වන්දනාවෙන්, අන්ධකාර යක්ෂ වන්දනාවලින් හිටපු සෙනඟ මුදවලා ඒ මිනිසුන්ට ඇතිවෙනා වූ මේ ආවේගශීලී නපුරු ආත්ම ඉවත් කරන්න තමයි සුද්ධාත්මයන් වහන්සේව අපිට ලබා දෙන්නේ. මෙන්න මේ පසුතැවිලි වීම නිසියාකාරයෙන් කරන්න ඔබ මුළු හදවතින්ම පසුතැවිලි වෙන්න දැනගන්න ඕන. මේක තමයි පසුතැවිලි වෙනවා කියන එකේ අර්ථය. ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ දන ගහලා දෙවියන් වහන්සේගෙන් සමාව ඉල්ලන්න ඕන. ඔබේ සියලුම පුද්ගලික පාපය වෙනුවෙන්, ඔබට ආවේනික පාපය වෙනුවෙන් ඔබ හරියට නිසියාකාර පසුතැවිලි වෙන්න හොඳ කාලයක් අරගෙන පසුතැවිලි වෙලා ඔබ බලාපොරොත්තු වෙන ඔබේ දෙවියන් වහන්සේ ඔබ තුලයි ඉන්නේ කියලා. වෙන කොහෙවත් දෙවියන් වහන්සේ නැහැ. ඔබේ දෙවියන් වහන්සේ වූ ජීවමාන ජේසුස් වහන්සේ ඉන්නේ ඔබ තුල. ඔබව උසවලා තබන දෙවියන් වහන්සේ ඔබේ විපතෙන්, ඔබේ කරදරෙන්, ඔබේ පීඩාවෙන්, ඔබේ දුක වේදනාවෙන්, භයානක රෝගවලින්, අදෘශ්‍යමාන අන්ධකාර බලවේග වලින් මුදවන්නා වූ දෙවියන් වහන්සේ ඉන්නේ ඔබ තුලමයි. ඔබ උන්වහන්සේව පාවිච්චි කරන්න, උන්වහන්සේ වෙතට ළඟා වෙන්න කියලා දෙවියන් වහන්සේ කියනවා. අපි කියවල බලමු තවත් බයිබලයේ කොටසක්. දෙවියන් වහන්සේ යෝවල් පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයේ කියන එසේය. නුඹලාගේ වස්ත්‍ර නොව නුඹලාගේ සිත් ඉරාගෙන නුඹලාගේ දෙවියෝ ස්වාමින් වහන්සේ වෙතට හැරියල්ලා. මක්නිසාද උන්වහන්සේ දයාවන්ත වූ, අනුකම්පාවෙන් පූර්ණ වූ, ඉවසිලිවන්ත වූ, ඉතා කරුණාවන්ත වූ කෙනෙක්ය. උන්වහන්සේ විපත්තිය ගැන තැවෙනසේක. දෙවියන් වහන්සේ කියන කවුරුත් කියාගෙන යන විදියට පසුතැවිලි නොවි. ඔබට ආවේනික පාපය ඔබ මොනින් මෙලි මතක තියාගන්න. මතක තියාගන්න මේ දේ දෙවියන් වහන්සේ ඉදිරියේ දන ගහලා, දෑත ඔසවලා, ඇස් දෙක පියාගෙන දෙවියන් වහන්සේට කියන ස්වාමීනි, මම විඳින වේදනාවල් මේවා. මගේ ජීවිතයේ ඇත්තා වූ පාපය මේවා ඇත්ත වශයෙන්ම දේව අභිෂේක ඉදිරියේ ඔබ උන්වහන්සේ ඉදිරියේ පාපයට සමාව ඉල්ලන්න. ඉල්ලලා දෙවියන් වහන්සේගේ තුල ඔබේ මානසිකත්වයේ නිර්දෝෂීකරණය වෙලාද කියලා බලන්න. ඔබ එතන් ඉඳන් අදහන්න ඔබ ධර්මිෂ්ඨ මිනිසෙක් කියලා. ඔබේ පාපය ගැන මෙනෙහි කරන්න එපා. ඔබේ පාපෙන් ආයි නැවත ඒකට හැරී යන්න එපා.
ඔබ දැන් බලාපොරොත්තු වෙන්න ඔබගේ දෙවියන් වහන්සේ ඔබට කරන්න යන්නා වූ දිව්‍ය ආශිර්වාද මොනවද කියලා. දෙවියන් වහන්සේ කියනවා ගීතාවලිය 51ට පෙළලා අපි ගත්තොත් දෙවියන් වහන්සේගේ වචනේ නිසියාකාර පසුතැවිලි වීමක් ගැන මේ දාවිද් රජතුමා මෙතන කියනවා. දෙවියන් වහන්සේගේ තුලින් අපි ඒක පෙළලා අපි ගීතාවලිය 51ට ගිහිල්ලා බලන්න දෙවියන් වහන්සේගේ වචනේට අනුකූලතාවෙන් ඔහු පසුතැවිලි වෙන විදිය. දෙවියන් වහන්සේ ඔබගේ කරුණා ගුණය ලෙස මට දයාව වෙනවා. ඔබගේ අධික දයාබරකම ලෙස මගේ අපරාධ මැකුව මැනවා. මගේ අයිතිකමින් මා සම්පූර්ණයෙන්ම සේදුව මැනවා. මගේ පාපෙන් මා පිරිසිදු කළ මැනවා. මක්නිසාද මගේ අපරාධ මම ඒත්තු ගනිමි. ඔබ කියවලා බලන්න යෙසායා මේ ගීතාවලිය 51 සම්පූර්ණම ඒක ඔබේ හදවතට ගන්න. මේ දාවිද් රජතුමාගේ නිසියාකාර පසුතැවිලි වීමක්. මේක හොඳින් මතක තියාගන්න. මතක තියාගෙන ඔබ හොඳින් කල්පනා කරලා හොඳින් පසුතැවිලි වෙලා හැරෙන්න. දෙවියන් වහන්සේ කොහෙවත් අපි ගාව වෙන තැනක නැහැ. ඔබ ඉන්න මේක අහගෙන ඉන්න ඔබ තුල ਸਰව බලධාරී දෙවියන් වහන්සේගේ ආත්මය අනුශුද්ධාත්මයන්න් වහන්සේ ඔබ තුලට පැමිණෙනවා. ඔබ පසුතැවිලි වෙලා හැරිලා ඔබ දෙවියන් වහන්සේගෙන් අපේක්ෂා කරන ශුද්ධාත්මයන්න් වහන්සේ මාව බලපූර්ණ කරන්නට කියලා. මාව ආලේප කරන්න ශුද්ධාත්මයනි මට නිසි මාර්ගය පිළිඹු කරන්න, මගේ දුකෙන් මුදවන්න, මගේ රෝගින් මුදවන්න, මගේ අමානුෂික වද වේදනාවෙන් මා මුදවලා මට සහනදායක ආත්මික මානසිකත්වයක් ලබා දෙන්න කියලා ඔබ දෙවියන් වහන්සේගෙන් බලාපොරොත්තු විය යුතු දෙයක්. මේක කොතනකින්වත් මේ කතා කරන මන්තුලවත් ඔබේ කාගෙන්වත් ලැබෙන්නේ නැහැ. අපිට මේ රූප වන්දනා ක්‍රම සංස්කෘතියෙන් අපි අත්මිදිය යුතුයි. අපි නිවහල් මානසිකත්වයක් තිබිය යුතුයි. කොතනවත් සභාවකවත් පාල්ලියකවත් කොතනවත් හිටියට දෙවියන් වහන්සේ අපිට වැඩක් නැහැ. අප තුල දෙවියන් වහන්සේ හිටියොත් මගේ ජීවිතයේ ආශිර්වාදයට පැමිණෙයි කියන තැනට ඔබපත් වෙන්න. ඔබ ඇදහිල්ලෙන් ඉල්ලන්න දෙවියන් වහන්සේගේ ශුද්ධාත්මයන්න් වහන්සේගේ උතුම් දීමනාවල්. ජේසුස් වහන්සේ මේ ලෝකෙට ආවේ මොනවටවත් නෙමෙයි. ජේසුස් වහන්සේ මැතිවස් සුභාරංචි 3 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදයේ මේ ආකාරයෙන් කියනවා. මම වනාහි පසුතැවිල්ල පිණිස වතුරෙන් බෞතිස්ම කරමි. නමුත් මට පසුව එන තැනත් ඒ මට වඩා බලවත්ය. මම උන්වහන්සේගෙන් ගෙන යන්නටත් නොවටිමි. වහන් ගෙන යන්නටවත් නොවටිමි. උන්වහන්සේ ශුද්ධාත්මෙන්ද ගින්නෙන්ද නුඹලා බෞතිස්ම කරනසේක. මෙන්න මේක තමයි දෙවියන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන් ඔබ ලබා ගන්න උණු දේ. ඔබ ජේසුස් වහන්සේ ඉදිරියේ සමාව ඉල්ලනවා, යාඥා කරනවා, නමස්කාර කරනවා, බයිබලයේ කියනවා, පල්ලි යනවා, අර යනවා, මේ යනවා, ඔක්කොම කරනවා. ඔබ ආචාර්ය දේවල් බල ඉන්නවා, YouTube එකේ අරව බලනවා, මේව බලනවා. නමුත් ඔබ තුල ඔබ බලන්නේ ජේසුස් වහන්සේගෙන් ඔබ ජීවිතයට ලබාගත් දේ කුමක්ද කියලා. ඔබ සමාදානය ලැබලාද? ඔබේ පවුල සමාදාන වෙලාද? ඔබ ආර්ථික අතින් සශ්‍රීක වෙලාද? ඔබ නිරෝගී භාවය ලබලා තියනවාද? මේවා ඔක්කොම දෙන්න තමයි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ ලෝකෙට ආවේ. උන්වහන්සේ මේ සියල්ල දෙන්න තමයි ලෝකෙට ආවේ. ඒ තමයි ස්වර්ග රාජ්‍යය ළඟව තිබේයයි කියනකේ අර්ථය. ස්වර්ග රාජ්‍යක මානසිකත්වයක් ඔබ ගාව තියෙනවා නම්, ඔබ ශුද්ධාත්මෙන් පූර්ණ වෙලා නම්, ඔබේ ජීවිතයේ හැම දෙයක්ම ඔබට ලැබෙන්න දෙවියන් වහන්සේ සලස්සනවා. ඔබට උවමනා දේ ඔබ නොදන්නා වුණාට, ඔබට ඕනේ වාහනද, සල්ලිද, දේපලද, ඔබට නිරෝගී භාවයද, ඒවා ඔක්කොම දෙවියන් වහන්සේ දන්නවා. ඔබ කියවලා මැතිවස් සුභාරංචි 3 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදයේ මේ ආකාරයෙන් කියනවා. මම වනාහි පසුතැවිල්ල පිණිස වතුරෙන් බෞතිස්ම කරමි. නමුත් මට පසුව එන තැනත් ඒ මට වඩා බලවත්ය. මම උන්වහන්සේගෙන් ගෙන යන්නටත් නොවටිමි. වහන් ගෙන යන්නටවත් නොවටිමි. උන්වහන්සේ ශුද්ධාත්මෙන්ද ගින්නෙන්ද නුඹලා බෞතිස්ම කරනසේක. මෙන්න මේක තමයි දෙවියන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන් ඔබ ලබා ගන්න උණු දේ. ඔබ ජේසුස් වහන්සේ ඉදිරියේ සමාව ඉල්ලනවා, යාඥා කරනවා, නමස්කාර කරනවා, බයිබලයේ කියනවා, පල්ලි යනවා, අර යනවා, මේ යනවා, ඔක්කොම කරනවා. ඔබ ආචාර්ය දේවල් බල ඉන්නවා, YouTube එකේ අරව බලනවා, මේව බලනවා. නමුත් ඔබ තුල ඔබ බලන්නේ ජේසුස් වහන්සේගෙන් ඔබ ජීවිතයට ලබාගත් දේ කුමක්ද කියලා. ඔබ සමාදානය ලැබලාද? ඔබේ පවුල සමාදාන වෙලාද? ඔබ ආර්ථික අතින් සශ්‍රීක වෙලාද? ඔබ නිරෝගී භාවය ලබලා තියනවාද? මේවා ඔක්කොම දෙන්න තමයි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ ලෝකෙට ආවේ. උන්වහන්සේ මේ සියල්ල දෙන්න තමයි ලෝකෙට ආවේ. ඒ තමයි ස්වර්ග රාජ්‍යය ළඟව තිබේයයි කියනකේ අර්ථය.
ස්වර්ග රාජ්‍යක මානසිකත්වයක් ඔබ ගාව තියෙනවා නම්, ඔබ ශුද්ධාත්මයෙන් පූර්ණ වෙලා නම්, ඔබේ ජීවිතයේ හැම දෙයක්ම ඔබට ලැබෙන්න දෙවියන් වහන්සේ සලස්සනවා. ඔබට උවමනා දේ ඔබ නොදන්නා වුණාට, ඔබට ඕනේ වාහනද, සල්ලිද, දේපලද, ඔබට නිරෝගීභාවයද, ඒවා ඔක්කොම දෙවියන් වහන්සේ දන්නවා. ඔබ කියවලා බලන්න, මට කියවන්න වෙලාවක් නැති වුණත් යෙරමියා පොතේ 17:10 දෙවියන් වහන්සේ ඔබගේ අභ්‍යන්තර සිත සෝදිසි කරලා බලනවා. ඔබ නිර්දෝෂීකරණය වෙච්ච මානසිකත්වයකට එළඹෙන්න. ඔබ පසුතැවිලි වෙන්න නිසියාකාර ගෙදර දොර වහගෙන හරි ඔබ තැනකට ගිහිල්ලා හොඳින් පසුතැවිලි වෙලා හැරෙන්න. හැරිලා ඔබ දෙවියන් වහන්සේගෙන් බලාපොරොත්තු වෙන්න, මට මොනවද දෙවියන් වහන්සේ දෙන්න යන්නේ කියලා. ඔබ දෙවියන් වහන්සේගේ තුල ඔබ මෙහෙම හැරිලා ඔබේ ජීවිතේ පරිවර්තනයක් කරගන්න. ජේසුස් වහන්සේගේ වචනේ තව එකක් අපි කියවලා බැලුවොත් දෙවියන් වහන්සේගේ වචනේ කියනවා, අපි දෙවෙනි කොරින්ති පොතට ගිහිල්ලා 2 කොරින්ති පොතේ දෙවියන් වහන්සේ මේ ආකාරයෙන් කියන 5 වෙනි පරිච්ඡේදයේ දෙවියන් වහන්සේ කියන 17 වෙනි පදය 17 වෙනි පදයේ කියනවා 17 වෙනි පදයේ කියනවා, එබැවින් යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් ඔහු අලුත් මැවිල්ලක්, පරණ දේ පහව ගිය, මෙන්න සියල්ලම අලුත් වී තිබේ. මෙන්න මේ සියල්ල දැන් අලුත් වෙලා තියෙනවා කියන්නේ ඔබ ජේසුස් වහන්සේගේ නාමයෙන් පසුතැවිලි වෙලා, ඔබ උන්වහන්සේගේ තුලින් සමාව ඉල්ලලා, ඔබේ ජීවිතයේ වැරදින් ඔබ ආත්මිදිලා ඉන්නකොට ඔබේ ජීවිතේ දැන් ඔන්න අලුත් ආකාරයක පවතිනවා. අවුරුදු 20 ගණන් දේව සභාවලට ගියත් සමහරුන්ට හැරීම කියන දේ තාම දැනෙන්නේ නැහැ. මෙන්න මෙතන හැරෙන්න ඕන අපේ සහෝදරී සහෝදරයා දරුවා. මේතන හදාගත්තේ නැත්නම් අපිට දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ නාමික කිතුණුවෙක් වෙලා ජීවත් වෙන එක විතරයි වෙන්නේ. කොතන ගියත් අර සභාව මේ චර්ච් එක මේ පල්ලිය කොතන ආශ්චර්ය වුණත් ඔබේ ජීවිතේ ප්‍රථම ආශ්චර්යය තමයි මේ පාපයට සමාව ඉල්ලලා ඔබ හැරිලා දෙවියන් වහන්සේ වෙත, ජීවමාන දෙවියන් වහන්සේ වෙත ඔබ තුල ජීවමානව ඉන්නවා කියලා අදහලා නිර්දෝෂීකරණය වෙච්ච මානසිකත්වයක් ඔබට තබා ගැනීම. ඒකම දෙවියන් වහන්සේ කියන සියල්ල 18 වෙනි පදේ කියනවා 2 කොරින්ති 5:18 සියල්ල පැමිණෙන්නේ දෙවියන් වහන්සේගෙන්. උන්වහන්සේ ක්‍රිස්තුස් වහන්සේ කරුණ කොටගෙන තමන් වහන්සේට අප සමගි කරගත සමගි කිරීමේ සේවය අපිට දුන්සේක. දෙන්න අපිට සියල්ලම පැමිණෙන්නේ ප්‍රඥාව, අපේ රෝගයට සුවය, ආර්ථික අමාරුකමට ආශිර්වාදය, ඔබේ ජීවිතේ කනගාටුවෙන් මුදවලා සමාදානය ඇති කළා, ඔබට ජීවිතේ පවුලේ සමාදානය ඇති වෙන ඒ සියල්ලම ඔබ අපේක්ෂා කරන්න ඕන සුද්ධා දෙවියන් වහන්සේ මට ලබා දෙනවා කියලා. මෙන්න මේක තමයි අපේ ජීවිතේ වෙන්න ඕන පරිවර්තනය. දෙවියන් වහන්සේගෙන් තමයි ඔබ දැන් දන්න හිතන්න. ඔබ හිතන්න දෙවියන් වහන්සේගේ දේවානුභාවයෙන් කියන්නේ දේව වචනයට අනුකූලතාවයෙන් ඔබ හිතන්න පුරුදු වෙන්න. දේව වචනයට අනුකූලතාවයෙන් දෙවියන් වහන්සේගේ වචනය තුල අපි දන්නවා දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්න නම් අපි පාපයට වරදට සමාව ඉල්ලලා දෙවියන් වහන්සේ අපිට ආශිර්වාද කරන තැනට අපි පෙළඹෙන්න ඕන. දෙවියන් වහන්සේගේ වචනය කියනවා, දෙවියන් වහන්සේගේ වචනේ ක්‍රියාපතේ 3:20ට අපි පෙළලා බැලුවොත් දෙවියන් වහන්සේගේ වචනේ මෙහෙම පාවුල්තුමා දේශනා කරන, නොබලා උදෙසා නියම කරන ලද්දා වූ ක්‍රිස්තුස් වහන්සේ එනම් ජේසුස් වහන්සේ එවන ලද නොබලා පාපයෙන් මකා දමන ලබන පිණිසද පශ්චත්තාප වෙලා හැරියල්ලා. පශ්චත්තාප වීම කියන්නේ පාපයට සමාව ඉල්ලීම. මේ පාපයට සමාව ඉල්ලලා හැරෙන්න කියලා දෙවියන් වහන්සේ අපිට කියනවා. කොහොමද අපි පසුතැවිලි වෙන්නේ? නිසියාකාර පාපයට සමාව ඉල්ලලා හැරිලා අපි දෙවියන් වහන්සේ වෙතට ගියාට පස්සේ අපේ ජීවිතයේ හැම සත්‍රීකත්වයක්ම ලැබෙන්න යනවා. හැම සමාදානයක්ම ලැබෙන්න යනවා. ඔබේ ගෙදර ආර්ථික අමාරුකම් තිබුණාට ඔබ පුදුම සතුටකින් සමාදානකින් ප්‍රීතියෙන් ජීවත් වෙනවා. මොකක්ද හේතුව? ජේසුස් වහන්සේගෙන් අපි ලැබුවා වූ ආලේපය. ඒ ආලේපය තමයි ජේසුස් වහන්සේ කුරුසපත් වීමේ අර්ථය අපේ ජීවිතේ පිළිබිඹු වෙන දවස් වෙනවා. ඒකට තමයි කියන්නේ දෙවියන් වහන්සේ මේ 11 වෙනි පදේ කියනවා බෞතිස්ම මම වනාහි පසුතැවිල්ල පිණිස වතුරෙන් බෞතිස්ම කරමි. අපිට වෝටර් බැප්ටිසම් එක වතුර බෞතිස්මය අපි ලබලා ඇති. බෞතිස්මය නමුත් මට පසුව එන තැනත් ඒ මට වඩා බලවත්ය. මම උන්වහන්සේගේ වහන් ගෙන යන්නට නොවටිමි. උන්වහන්සේ ශුද්ධාත්මෙන්ද ගින්නෙන්ද නොබලා බෞතිස්ම කරනසේක. මෙන්න මේ ශුද්ධාත්මෙන්ද ගින්නෙන්ද බෞතිස්මය අපි අනිවාර්යයෙන්ම ලබා ගන්න. ස්වර්ග රාජ්‍යයට යන්න අපිට තේරෙන්නේ නැහැ මේ බලය නැතුව. ඊට පස්සේ අපිට ලැබෙනවා ප්‍රඥාවන්තකමක්.
ප්‍රඥාවක් දෙවියන් වහන්සේ දෙන හොඳ නරක තෝරගන්න, වටහා ගන්න, ශුද්ධව ජීවත් වෙන්න, අපිට ආශිර්වාද, අපිට තියෙන කරදරයට විසඳුම සදා ගන්න අපිට දෙවියන් වහන්සේගේ ප්‍රඥාව අපේ සිත තුළ පවතින. මොකද දෙවියන් වහන්සේ දැන් ඉන්නේ ඔබ තුලයි. ඔබගේ ඇතුළත දේව ආත්මෙන් ඔබට මඟ පෙන්වීම ලැබෙනවා. ඔබට සුද්ධකම ලැබෙනවා. ඔබට ආශිර්වාදය තේරෙනවා. ඔබට එන විපත ශුද්ධාත්මයන් වහන්සේ පිළිඹු යොහන් සුභාරංචි 16:13 කියවලා බලන්න. ශුද්ධාත්මයන් වහන්සේ ඔබ තුල ජීවමානව ඉන්නකොට ඔබට දහසකුත් එකක් ආශිර්වාද වලින් පිරෙන්න යනවා. අපි කියවලා බැලුවොත් යෝවල් පොතේ පෙළලා නැවත වාරයක් 2:19 ඉඳලා 15ට අපි කියවමු මේක දෙවියන් වහන්සේගේ තුලින් සුද්ධ අපි යෝවල් පොතේ පොරොන්දුවක් තියෙනවා දෙවියන් වහන්සේගේ පසු තැවිලි වෙලා හැරුණොත් අපිට මෙන්න මේ ආශිර්වාද අනිවාර්යයෙන්ම උන්වහන්සේ මේ පොරොන්දුව මත අපි ජීවත් වෙන්න යනවා. ස්වාමීන් වහන්සේ තමන් සෙනකට උත්තර දෙමින් මෙන්න නුඹලා තෘප්තියට පැමිණ ලෙස දානියද මිදියුසද තෙල්ද නුඹලා වෙත එවමි. මම ජාතීන් අතරේ නුඹලා තවත් නින්දාවක් නොකරන්නෙමි. මම උතුරු හමුදාව නුඹලා වෙතින් ඈත් කර ඔවුන් නිසරු පාළු ප්‍රදේශයකටත් ඔවුන් ඉස්සරහ කොටස නැගෙනහිර මුහුදටත් පසු කොටස බස්නාහිර මුහුදටත් පන්නා දමන්නෙමි. මෙසේ ඔවුන් උඩඟුකම් කළ බැවින් ඔවුන් ගඳගසා ඔවුන් දුර්ගන්ධය නගින්නේ යැයි කියනවා ඇත. එම්බා දේශයේ බය නොවී ප්‍රීති සන්තෝෂව යන්න. මක්නිසාද ස්වාමින් වහන්සේ මහත් දේ කළසේක. වනයේ මුර්ගේනි බය නොවව්. මේ ටිකේ පල්ලෙහාට කියවලා බලන්න. දෙවියන් වහන්සේ ඔබට දෙන පොරොන්දු බලන්න. එසකෙල් පොතේ 36 වෙනි පරිච්ඡේදයේ 25 ඉඳලා 15ට කියවලා බලන්න. දෙවියන් වහන්සේගේ පොරොන්දුව අල්ලගන්න. ඔබ පසු තැවිලි වෙලා හැරෙන්න. ඔබේ ජීවිතයේ ශුද්ධාත්මයන් වහන්සේ පැමිණි කල්ලි ජේසුස් වහන්සේගෙන් ඔබ ලබාගත් දායාදය උන්වහන්සේ මේ ලෝකෙට ඇවිල්ලා උන්වහන්සේ කුරුසපත් වෙලා අපිට දුන්න ආශිර්වාදය අපි ලබාගත යුතුමයි. ඒක තමයි ශුද්ධාත්ම බෞතිස්මයද ගින්නෙන් බෞතිස්මයද ඔබට ලබන්න බැහැයි කියලා හිතන්න එපා. ඔබ හැම කෙනාටම මේ දේ ලබන්න පුළුවන්. මේ දේ ලබාගෙන දෙවියන් වහන්සේගේ රාජ්‍ය අතන මෙතන යන්නේ නැතුව ඔබ ගෙදර ඉඳලා අදහන්න මගේ සිත ධර්මිෂ්ඨයි. මම ධර්මිෂ්ඨ මිනිසෙක්. මම දෙවියන් වහන්සේගේ දොළ පාපේ නැවත නොකරනවා. මා තුළ ජීවමාන ජේසුස් වහන්සේ මගේ ශරීරයේ ශුද්ධාත්මයන් වහන්සේගේ මාලිගාව කියලා. එතකොට ඔබට හැම දේශනාවක්ම තේරෙනවා. එතකොට ඔබට අලුත් දීමනාවකින් ඔබ හිතන්න යන දේ ඔබගේ තියෙන කරදරේ නිකම්ම පහව ගිහිල්ලා ඔබේ සිත සමාදානයේ පැතිරෙනවා. ඔබ එතකොට නිවසේ පහන ආලෝකයේ වෙන්න යනවා. අපි ආශා කරමු මේ දේ අපිට ලැබෙන්න දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්න කියලා. ශුද්ධවන්ත දෙවි පියාණන් වහන්සේ අද දවසේත් අපේ ජීවිත ඔබ වහන්සේගේ දිව්‍යානුභාවයට බාර කරනවා. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දා කල්වාරි කුරුසේ ගැලුවා වූ ශුද්ධ නිර්මල ලේ වලින් මා සෝදා පවිත්‍ර කරන්න සානි. මේ පාපිෂ්ඨවම අද ඔබ වහන්සේ ඉදිරියේ සමාව ඉල්ලනවා. මහිමාන්විතව සර්ව බලධාරී ජේසුනි ඔබගේ දේව ලේවලට මම බාර වෙන මේ මොහොතේදී ඔබ වහන්සේ මාතල උතුම් දේ කරමින් මට සඵලත්වයේ සමාදානය සතුට ප්‍රීතියෙන් පූර්ණ කරමින් මම මේ පාපිෂ්ඨ මට සෑම පාපයකම අත්මුදවන්න සානි. මම අලුත් මිනිසෙක් කියලා ධර්මිෂ්ඨයෙකු මාර්ගයට යන්න ඔබ වහන්සේ මට ආශිර්වාද කරන්න. ස්වර්ගික දෙවියන් වහන්සේ මේ අසා ඉන්න සෑම දෙනාගේ ජීවිත ඔබගේ සුද්ධ ලේවලට බාර කරනවට සමාදානය සතුට ප්‍රීතිය බල ප්‍රාතිහාරය ආශිර්වාදය නිරෝගී සම්පත්තිය ලබන්න උන්ට මේ වෙලාවේ ස්ථාවර මානසිකත්වයක් සමාදානමත් මානසිකත්වයක් ජීවමාන ජේසුනි ලබා දෙමින් උන්ට විරුද්ධව ඇති සෑම සතුරු අදෘශ්‍යමාන අන්ධකාර දේ මුදෝලා මහෝත්තම ජේසුස් වහන්සේගේ දේවානුභාවයට උන් බාර කරනවා. ශුද්ධාත්මයන් වහන්සේ අද මේ මොහොතේදී අපේ විවෘතභාවයේද අපේ සක්ම අපිට කලහ කෝලහල මානසිකත්වයේද අපේ සිතේ පවතින දුක වේදනාව කරදරය බාධාව පීඩාවද මේ සියල්ල යක්ෂයාගෙන් ආවා වූ සාතන්ගෙන් ආවා වූ සියලු හැඟීම් දැනීම් සිතුවිලිද ඔබ වහන්සේ විසින් ඉවත් කළා. මට ඔබ වහන්සේගේ ප්‍රේමයේ ප්‍රීතිය සමාදානයේ ඉවසිලිවන්තකම කරුණාවන්තකම මුදුකම යටහත්කම පහත්කම ලබන්න මට දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්න. ස්වර්ගික දෙවියන් වහන්සේගේ දිව්‍ය ලේවලට මම බාරයි. මගේ මුළු පවුලම බාර කරනවා. ජේසුස් වහන්සේගේම ශුද්ධ නාමයෙන් අපේ සහෝදරී සහෝදරයා දරුවා ඔබට දෙවියන් වහන්සේ දහස්වරක් ආශිර්වාද කරනවා. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම නාමයෙන්. හලෙලූයා. ආමේන්.